මේ වීඩියෝ එකනොත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා Excel වල භාවිතා කරන කෙටි ක්‍රම කීපයක් පිළිබඳව ඔබව දැනුවත් කිරීමක් කරන්න. කලින් වීඩියෝ එකෙත් අපි Excel පිළිබඳව පොඩි දැනුවත් කිරීමක් කරා. ඒ වීඩියෝ එකත් බලන්න කියලා ඉල්ලීමක් කරනවා. ඒ වගේම මගේ channel එකත් subscribe කරලා පොඩි උදව්වක් කරන්න කියලා මතක් කරන ගම වීඩියෝ එකටත් like එකක් දාගෙන යන්න. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන පළවෙනි එක තමයි freeze කියන්නේ. ඒ කියන්නේ දැන් මේ data වල මෙතන heading එක තියෙනවානේ මේ heading එක තමයි අපිට වැදගත් වෙන්නේ. එතකොට data ටිකක් කියාගෙන යනොත් ඒ කියන්නේ heading එක යටතේ තමයි මේ data තියෙන්නේ. එතකොට අපි මේ data වල යට data ටික බලාගෙන යනකොට මේ උඩ තියෙන heading එක උඩට යනවා. ඒක පේන්නේ නැතුව යනවානේ. අන්න ඒ වගේ වෙලාවකදී ඒ issue එක නැති කරගන්න තමයි අපි මේ page එක freeze කරනවා කියලා කරන්නේ. එතකොට අපි ඒක කරන්නේ අපිට ඉතිරි කරගන්න ඕන top row එකේ තියෙන්නේ මේ line ටිකනේ. එතකොට මේ data ටික අපිට ඉතිරි කරගන්න ඕන නම් ඊට යටින් තියෙන column එකේ අපේ cursor එක තියලා අපි යනවා මෙතන data කියන view කියන tab එකට. ඒ view කියන tab එකේ තියෙනවා freeze panel කියලා. අන්නේ freeze panel එකේ අපිට දැනට බලා ගන්න ඕන top row එක විතරයි ඉතිරි කරගන්න ඕන. අන්න ඒක හින්දා freeze top row කියන එක මේ අපි ක්ලික් කරනවා. එතකොට අර උඩ heading එක තිබුණු ඒ එක ඉතිරි වෙලා ඉතිරි data ටික තමයි උඩට යන්නේ. එතකොට අපි අර යට data ටික බලනකොට උඩ අපේ heading එක ඉතිරි වෙලා තියෙනවා. ඒ වගේම ඔයා හිතන්නකෝ දැන්ට මම ඒක undo කරගන්නවා. undo කරගන්නකොට ඒක නැති කරගන්න ඕන නම් ඒක ටික select කරලා ඒකෙත් view වලට ගිහිල්ලා එතන freeze එකේ unfreeze panel කියලා කරගන්න ඕන. ඔයා හිතනවා අපිට මේ heading එකයි ඒ වගේම මේ date එකත් අපිට ඉතිරි කරගන්න ඕනේ කියලා. එතකොට දැන් අපි මෙහෙම යනකොට මේ date එක නැතිනවනේ මේ page එක මෙහෙට අදිනකොට අන්න එක කරගන්නත් අපිට මේ freeze panel එකෙන් මේ උපයෝගී කරගන්න පුළුවන්. එතකොට අපිට දැන් උඩ top line එකක් තියාගන්න ඕන මේ date එකක් තියාගන්න ඕන. එතකොට අපි තියාගන්න ඕන cursor එක මෙන්න මේ පළවෙනි කොටුවේ. ඒ කොටුවේ තියලා මේ freeze panel එකට ගිහිල්ලා freeze panel කියන මෙන්න මේක තමයි ටික් කරන්න ඕන. එහෙම කරාම එතකොට උඩ top line එකත් ඉතිරි වෙලා තියෙනවා. අපි page එක මෙහෙට අදිනකොට මේ date එකත් ඉතිරි වෙනවා. date එකත් එහෙට යන්නේ නැහැ. අන්න ඒකෙන් තමයි freeze panel කියන එකෙන් භාවිතා කරන එකෙන් අපිට කරගන්න පුළුවන් පහසුකම. අපි දෙවෙනි shortcut එක දැන් කතා කරමු. මේකෙදි මම ඔයගලන්ට කියා දෙනවා data validation කියන්නේ මොකක්ද කියලා. ඒ හිතන්නකෝ දැන් මේ sale record එකක් තියෙන්නේ employee ලා කරපු sale සම්බන්ධයෙන් මේ line එකේ අපි incentive දාගෙන යනවා. මේ incentive දාගෙන යනකොට අපි minimum incentive එකක් දෙනවා කියලා රුපියල් 1000ක. එතකොට අනිවාර්යයෙන්ම රුපියල් 1000ක් හම්බෙන්න ඕන. 1000ට වැඩියෙන් තමයි incentive එක හැම එක්කිනාටම sale එක කරත් නැතත් incentive එක දාගෙන යන්නේ. එතකොට අපි දැන් calculation එක අනුව අපි incentive එක දාගෙන යනවා. එතකොට දාගෙන යනකොට ඔයා හිතන්නකෝ අපි 1500යි කියලා දාගෙන යනවා. ඊට පස්සේ 2000යි කියලා දාගෙන යනවා. ඊට පස්සේ තාත් එක්කිනට 2000ක් කියන එක අපි වැරදිලා 200යි කියලා දාගෙන යනවා. එතකොට මෙන්න මේ වගේ වැරද්දක් අපි නොවෙන්න අපිට මැසේජ් එකක් එන විදිහට එහෙම 200යි කියන එක අපි වැරද්දක් නෑ. අයි මිනිමම් එක 1000ක් හින්දා අන්නේ වැරද්ද නොවෙන්න අපි මැසේජ් එකක් එන විදිහට අපි setting එකක් හදාගන්නවා. ඒක තමයි data validation වලදී වෙන්නේ. අපි බලමු කොහොමද කියලා ඒ data validation එකදී ඒ message එකක් එන විදිහට හදාගන්නේ. ඒ ඔයගොල්ලෝ data insert දාන්න ඕනේ line එක select කරලා මෙතන data වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා data validation කියලා. අන්නේ data validation එක select කරනවා. ඒකේ මෙන්න මෙතන මේ setting කියන එකේ මෙන්න මෙතන තියෙනවා අපිට select කරන්න ඕන එක. අපි දැන් මෙතන numbers නේ දාගෙන යන ඉන්න numbers select කරනවා. ඊට පස්සේ decimal වලින් කරන්න ඕන නම් date එක නම් ඒ වගේ තියෙනවා. අපි දැනට number select කරගන්නවා. ඊට පස්සේ අපි මෙතනදී ඊළඟ එකේදී අපි දැන් minimum රුපියල් 1000ක් තියෙන්න ඕනනේ. ඒකින්ද අපි දාගෙන යනවා greater than. ඒ කියන්නේ 1000ට වඩා තියෙන්න ඕන incentive එක. හරි. ඊට පස්සේ minimum රුපියල් 1000ක් කියලා අපි මෙතන දාගත්තා. ඊට පස්සේ අපි ඒ 1000ට වඩා අඩුවෙන් යනවනම් අපිට error message එකක් එන විදිහට අපි හදා ගන්න ඕනේ. අන්නේ error message එක දාන්න ඕන title එක තමයි මෙතනින් දාගන්නේ. අපි කියමු minimum incentive. ඊට පස්සේ error message එක දාගමු
minimum should be rupees 1000 කියලා. ඊට පස්සේ okay කරමු. එතකොට අපි දැන් මෙතන රුපියල් 2000ක් දානවා. error එකක් එන්නේ නැහැ. රුපියල් 1500ක් දානවා. error එකක් එන්නේ නැහැ. අපි ඊළඟ එක්කෙනාට රුපියල් 2000ක් දාගෙන තියෙනවා ඉන්සෙන්ටිව් එකක්. නමුත් අපිට වැරදිලා අපි රුපියල් 200ක් දානවා. අන්න එතකොට error message එක එනවා. error message එකේ අපි දාපු message එක minimum should be රුපියල් 1000 කියලා මෙතන පෙන්නනවා. ඊට පස්සේ අපිට එතන 2000ක් දාගෙන යන්න පුළුවන්. අපි තවත් තැනක 1500 මෙයාටත් 1500 තියෙනවා. නමුත් අපිට type වෙන්නේ 150යි කියලා හිතන්නකෝ. අපි enter කරන්න යනකොටම error message එක එනවා. දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති data validation එකේදී එතන කොහොමද වෙන්නේ කියලා. අපි හිතමුකෝ තවත් ඒ data validation එක කරගෙන යනකොටම අපිට දැන් මේ data validation එක අපි clear කරගන්න ඕන. data validation එක ගිහිල්ලා clear all කරලා okay කරාම data validation එක අයින් වෙනවා. එතකොට අපිට ඕන දැන් 200 දැම්මට error message එකක් එන්නේ නැහැ. අපි ඊළඟට කතා කරමු තවත් වැදගත් දෙයක් පිළිබඳව. අපි Excel භාවිතා කරලා අපි print ගන්න යනවානේ. එතකොට දැන් මේ document එක අපි print ගන්න යනවා කියලා print එකක් ගන්න යනවා කියලා හිතමුකෝ. එතකොට මේ print එක ගන්න යනකොට අපිට සාමාන්‍යයෙන් preview එකක් පෙන්වන්න file ගිහිල්ලා print ගියාන් පස්සේ අපිට මේ heading එක පෙන්වනවා. දැන් මෙතන pages දෙකක් තියෙනවා. ඊට පස්සේ දෙවෙනි page එකට ගියාම මේකේ heading එක එන්නේ නැහැනේ. මේ detail ටික විතරයි ඉන්නේ. අපිට දෙවෙනි page එකටත් heading එක ගන්න ඕන නම් අපි කරන්න ඕන මොකක්ද කියලා තමයි මේ දැන් කියා දෙන්නේ. ඒකට ඔයා මෙතන page layout කියන tab එකට ගිහිල්ලා ඒකේ print title කියලා තියෙනවා. එන්න එක ටික් කරලා මෙන්න මෙතන row top to repeat top කියලා තියෙනවා. rows to repeat at the top කියලා. අන්න ඒක select කරන්න. select කරලා ඔයාට print එක වෙන්න ඕන area එක මෙහෙම select කරලා දෙන්න. දීලා මෙතන okay කරන්න. ඊට පස්සේ okay කරාම ඊට පස්සේ ඔයා print එක ගන්න යනවානේ. print එක ගන්න ගියාම පළවෙනි page එකෙත් heading එක තියෙනවා. අපි ඊළඟ දෙවෙනි page එකට ගියාම දෙවෙනි page එකෙත් මේ heading එක තියෙනවා. පැහැදිලි නේද කරන විදිය? දැන් ඒ කරන්නේ මෙතන page layout කියලා මෙතන print title කියලා ගිහිල්ලා ඒකෙදි මෙන්න මෙතන rows to repeat at top කියන එකේ ඔයාට print වෙන්න ඕන මේ area එක දුන්නාම මේ එතකොට ඔයා print එක ගන්නකොට ඔයාට තියෙන හැම print page එකකටම ඒ heading එක print වෙලා තමයි එන්නේ. මම හිතුණා ඒ පිළිබඳවත් දැන් ඔයාට දැනුමක් එන්න ඇති කියලා. ඊළඟට අපි කතා කරන්න යන්නේ pivot table පිළිබඳව. දැන් මෙතන ජනවාරි ඉඳන් තියෙනවා අප්‍රේල් වෙනකන් දිනවල කරන ලද මේ එක එම්ප්ලොයිලා දාලා sale value එක කියලා හිතන්නකෝ. sale value එක තියෙන්නේ. දැන් ඔයාට මේ කමල් කියන එක්කෙනා කියලා අපි ගත්තොත් කමල්ගේ ජනවාරි 9 වෙනිදාක් තියෙනවා. ඊළඟට ආපහු ජනවාරි 9 වෙනිදා තියෙනවා. ඊට පස්සේ ආපහු ජනවාරි 31ක් තියෙනවා. ඊට පස්සේ ආයෙ පෙබරවාරි 5 වෙනිදාක් තියෙනවා. ආයෙ පෙබරවාරි 27ක් තියෙනවා. ඔය වගේ හැම දිනයකම තියෙනවානේ ඔය මාස 4 ඇතුළත. ඔයාට හිතන්නකෝ මේ හැම එකකම එකතුවක් ගන්න ඕන කියලා. අන්න ඒ වගේ අවස්ථාවේදී එකින් එක එකතු කරන්නේ නැතුව අපිට පුළුවන් මේ සම්පූර්ණ තියෙන detail වල එකතුවක් විදිහට අපිට මේ pivot table වලින් ගන්න. අපි ඒකට කරන්නේ අපිට යන්න තියෙනවා pivot table වල insert වල තියෙනවා pivot table කියලා. මෙන්න මේ pivot table වලට ගියාම මෙන්න මේ ඔයාට pivot එක ගහන්න ඕන data ටික select කරලා දෙන්න. මෙන්න මෙහෙම data ටික සම්පූර්ණයෙන් select කරලා දෙන්න. එහෙම select කරලා දෙනකොට අනිවාර්යෙන් මේ heading වල blank තියෙන්න බෑ. අනිවාර්යෙන් heading එකේ තියෙන්න ඕන මේ අතරතුර තියෙන row වල මුකුත් blank row තියෙන්නත් බෑ. සම්පූර්ණයෙන්ම ඒ line හරියට හදාගෙන තියෙන්න ඕන. ඊට පස්සේ මෙතන area එක දුන්නාන් පස්සේ ඊළඟට මේ box එකේ අහනවා new sheet එකකටද නැත්නම් existing මේ worksheet එකේමද ඕන කියලා. new sheet කිව්වහම මේ page එකේ තියෙන අලුත් sheet එකකට යනවා. ඊට පස්සේ අපි new sheet කියලා දීලා okay කරමු. ඊට පස්සේ මෙන්න මෙතන new sheet එකට ආවා මේ data pivot table data ටික. අපි දැන් දාගන්න ඕන. අපි හිතමුකෝ අපේ first name එක දාගන්නවා.
එතකොට ෆස්ට් නේම් එක දාගත්තාන් පස්සේ ඩීටේල් ටික මෙතන පල්ලෙහාට දාගන්න. එතකොට අපේ ඉන්න එම්ප්ලොයිලාගේ සම්පූර්ණ නම් ටික මෙතනින් එනවා. ඊට පස්සේ අපිට හිතන්න අපිට සේල් වැලියු එක කියලා ඕනේ. එතකොට සේල් වැලියු එක අරගෙන මෙතනට දානකොට සම් එක මෙතන සම් ඔෆ් සේල් වැලියු කියලා එනවා. ඊට පස්සේ ඒ කියන්නේ ඒ මාසය ඇතුළත කරපු සම්පූර්ණ සේල් වල එකතුව තමයි මෙතන පෙන්වන්නේ. අතන මාස 4 ඇතුළත තිබුණු අමල් මාස 4 ඇතුළත 8,70,000ක් කරලා තියෙනවා සේල් එක. එතකොට අමිල 5,96,000ක සේල් එකක් කරලා තියෙනවා. සංක 4,48,000ක සේල් එකක් කරලා තියෙනවා. අන්න ඒ වගේ සම්පූර්ණ එකතුවක් ගන්න පුළුවන් ඉතාමත් ලේසියෙන් මෙන්න මේ pivot table වලින්. එතකොට මේ pivot table ගහනකොට pivot table එකේ අදාළ data ටික දාලා ඔයාට කැමති විදිහට arrange කරගන්න පුළුවන්. හිතන්නකෝ ඔයාගේ second name එකක් දාන්න ඕනේ මෙතන. දැන් second name එක දැම්මන් පස්සේ මෙතන අමල් පෙරේරා කියලා මෙතන සම්පූර්ණ data ටිකක් වෙනස් වෙනවානේ. එතකොට ඔයා pivot table එකේ හදා ගන්න පුළුවන් ගිහිල්ලා මෙතනින් එක එක settings තියෙනවා. මේ ටික හදා ගන්න පුළුවන්. මෙතන ඔයාට sub total පෙන්වන්න නැති වෙන්න හදන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට පෙන්වන්න පුළුවන් data එක විදිහට settings හදාගෙන. ගයන් සිල්වා අමල් පෙරේරා කියලා කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ අමල් ප්‍රියංක කියලා කෙනෙකුත් ඉන්නවා. අමිල ප්‍රියන්ත ඒ වගේ second name එකක් දාගෙන පිළිවෙලට එන විදිහට මේ settings වලින් හදා ගන්න පුළුවන්. මම හිතනවා pivot table පිළිබඳව ඔයාට දැනුමක් නැති කියලා. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ වීඩියෝ එකටත් like එකක් දාන්න, මගේ channel එකට subscribe කරන්න. බොහොම ස්තුතියි වීඩියෝ එක බලුවට.